ආයුබෝවන් නුරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ නිතරම සැර ජාතිත් එක්ක කන පරාටයකට වඩා වෙනස් විදිහේ පරාට එකක් හදාගන්න විදිහ. පරාට කිව්වහම නිතරම මතක් වෙන්නේ කරි එකක් එක්ක හරි ඇතුළට පුරවපු පිරවුමක් එක්ක හරි සුපුරුදු විදිහට අපි කන පරාට එකනේ. ඉතින් වෙනසකටත් එක්ක අද අපි පැණි රස පරාට එකක් හදලා බලමුද? මේකට කියන්නේ මලයි පරාට කියලා. මේක දකුණු ඉන්දියානු කෑමක්. ඒ වගේම තමයි මේ පරාට එක හරිම රසයි. මේ මලයි පරාට එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. කිරි මිලිලීටර් 170ක් අරගෙන තියෙනවා. මම අරගෙන තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. සීනි තේ හැඳි එකකුයි, ලුණු කුඩු තේ හැඳි භාගයකුයි, පොල් තෙල් මේස හැඳි එකකුයි අරගෙන තියෙනවා. මුලින්ම පාන් පිටි වලට සීනි දා ගන්නවා. ඊළඟට ලුණු කුඩු එකතු කර ගන්නවා. පොල් තෙල් මේස හැන්දක් දාගත්තා. අපි දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට කිරි ටික ටික දාගෙන රොටි පදමට ඩෝ එකක් හදා ගන්න ඕන. අපි මේ දාගන්න කිරි එක මද රස්නෙන් ගන්න ඕන. ඔයාලට මේකට කිරි වෙනුවට මද රස්නේ උණු වතුර වුණත් ගන්න පුළුවන්. හැබැයි කිරි දාගත්තාම රස වැඩි. මේ විදිහට කිරි ටික ටික දාගෙන අනා ගන්න. මේ බලන්න මෙන්න මේ ගානට හදාගන්න. ඊළඟට අතට තෙල් ටිකක් අරගෙන පිටි බෝලේ ගාගමු. දැන් අතේ තෙල් ටිකක් ගාගෙන පිටි ඩෝ එකෙන් කොටසක් කඩලා අරගෙන පිටි බෝලයක් හදා ගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. දැන් අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊළඟට අපි මලයි එක හදාගන්න ඕන. ඒකට අපිට කිරි පිටි කෝප්ප භාගයකුයි ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප කාලකුයි ඕන වෙනවා. සීනි මේස හැඳි එකකුයි ගිතෙල් තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. ඔයාලට ගිතෙල් වෙනුවට බටර් ගන්නත් පුළුවන්. වාචනයක් ලිපේ තියලා ගිතෙල් දාගමු. ඊළඟට කිරි එකතු කරගමු. දැන් මේ ගිතෙලුයි කිරි හොඳට කලවම් කරගමු. මේ විදිහට කිරි ටික රත් වෙනකොට සීනි එකතු කරගන්නවා. සීනි ටික දිය වුණාට පස්සේ පිටි කිරි ටික එකතු කරගමු. දැන් මේ ටික හොඳට වතුර ගතිය හිඳිලා යනකම් හැඳි ගා ගන්න ඕන.
මේ බලන්න. දැන් මේ ටික හොඳට ඝන වෙලා එක ගුලියකට ඇවිල්ලා තියෙනවා. මේක තමයි පදම. දැන් අපේ මලයි එක හදාගෙන ඉවරයි. ඊළඟට ලෑල්ලක් උඩට හරි පැන්ට්‍රි টොප් එක උඩට හරි පිටි ටිකක් ගා ගන්නවා. හදාගත්ත පිටි බෝලයක් මේ විදිහට තියලා දෙපැත්ත හරව අතින් තුනී කරගන්න. ඊළඟට රෝලින් පින් එකෙන් හොඳට තුනී කරගමු. දැන් ගිතෙල් හරි බටර් හරි තේ හැන්දක් මේ විදිහට දාගන්නවා. අපි දැන් මේ තෙල් ටික පරාට එකේ හොඳට ගාගමු. ඊළඟට අපි හදාගත්ත මලායි වලින් කොටසක් මේ විදිහට පරාට එක මැද්දෙන් තියාගන්නවා. දැන් අපි මේක නවා ගමු. ඔන්න බලා ගන්නකෝ මේක නවා ගන්න විදිහ. මෙන්න මේ විදිහට නවා ගන්න. ඊළඟට අපි මේක අනිත් පැත්ත හරවලා උඩින් පිටි ටිකක් ගාගමු. රෝලින් පින් එකෙන් හිමීට තුනී කරගමු. මේ බලන්න මේ විදිහට දෙපැත්ත හරව තුනී කරගන්න. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා හදාගත්ත පරාට එකක් ඒක උඩින් තියාගන්නවා. මේ පැත්ත හොඳට පිච්චුනහම අනිත් පැත්ත හරව ගන්නවා. දැන් අපි උඩ පැත්තට තෙල් ටිකක් ගාගමු. දැන් මේ පැත්ත පිච්චුනහම අනිත් පැත්ත හරව ගන්නවා. මේ පැත්තටත් තෙල් ටිකක් ගාගමු. මේක දෙපැත්ත හරව හොඳට පුච්ච ගන්න. මේ ගානට ආවට පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත මලයි පරාට ටික. අපි එකක් කඩලා බලමුකෝ. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ පරාට 6ක් හදාගත්තා. මේ පරාට එකෙන් එන්නේ වෙනස්ම රසක්. මේක කිරිම කිරි රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.